අතිගෞරවනීය මහානායක දුරන්දර නවගමුව පුරාණ විහාරාධිපති අතිපූජ්‍ය මල්වානේ පඤ්ඤාසාර මහානායක මාහිමිපාණන් වහන්සේගේ අවසරයි. කොළඹ දිස්ත්‍රික් ශාසන ආරක්ෂක බල මණ්ඩලයේ සභාපති, කොළඹ විශ්වවිද්‍යාලයේ කුලපති, බස්නාහිර පළාතේ ප්‍රධාන සංඝනායක, අතිපූජ්‍ය මුරුත්තෙට්ටුවේ ආනන්ද නායක ස්වාමීන් වහන්සේගේ අවසරයි. කොළඹ දිස්ත්‍රික් ශාසන ආරක්ෂක බල මණ්ඩලයේ ලේකකාධිකාරී ගෞරවනීය ගොම්බද්දල විජිත නායක ස්වාමීන් වහන්සේගේ අවසරයි. සසුනට අරුණ අනුශාසක පිළියන්දල මාකන්දන සංකල්ප විහාරස්ථානයේ ගෞරවනීය විහාරාධිපති, උග්ගොඩ දම්බින්ද නායක මාහිමිපාණන් වහන්සේ ප්‍රමුඛ, වැඩමව වදාළ වන්දනීය පූජනීය ත්‍රෛනිකායික මහා සංඝරත්නයේ අවසරයි. ජාතික සංවිධායක ගරු තිස්සත්තනායක මැතිතුමා, බුද්ධ ශාසන ශේෂ්ත්‍රයේ භාරව කටයුතු කරන ගායන්ත කරුණාතිලක මැතිතුමා, අප හිතාදර ඉරාන් වික්‍රමරත්න, මුජිබු රහමාන්, හර්ෂද සිල්වා, ගරු පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්, ගාමිණී තිලකසිරි, දේවපුර, චන්නවිකුම්, අතුල රණගල පහිතවත් සංවිධායකවරුන්, අතිරේක දිස්ත්‍රික් ලේකම්තුමිය කාංචනා ගුණවර්ධන මැතිනිය ප්‍රමුඛ, දිස්ත්‍රික් ලේකම් කාර්යාලයට සම්බන්ධ සියලුම නිලධාරීන්, දහම් පාසල් ගුරු මෑණිවරුන් පියවරුන්, දයාබර දූ දරුවන්, මේ අවස්ථාවට සහභාගි වී සිටින දෙමව්පියන්, ඔබ සැමගෙන්ම අවසරයි. අද දින දහම් පාසල් සිසු නිපුණතා වාර්ෂික ත්‍යාග සහ සහතික ප්‍රධාන උත්සවය කොළඹ දිස්ත්‍රික් ශාසන ආරක්ෂක බල මණ්ඩලයේ කේන්ද්‍ර කොටගෙන ක්‍රියාත්මක වන මේ අවස්ථාවේ සසුනට අරුණ වැඩසටහන තුළින් මෙම වැදගත් ව්‍යාපෘතියට ලක්ෂ 12ක මුදල් අනුග්‍රහයක් ලබා දෙන්නට හැකිවීම ගැන මම විශේෂයෙන්ම සතුටු වෙනවා. දහම් පාසල තුලින් ඉෂ්ට සිද්ධ වෙන වටිනා කාර්යභාරය අද යුගයේ සමහරෙකුට අමතක වෙලා තිබෙනවා. පුද්ගලයා භෞතිකතින් ප්‍රවර්ධනය වනවා සේම ආධ්‍යාත්මිකතින් සත්ගුණවත් සුපිරිසිදු නිර්මල ප්‍රශස්ත ප්‍රබුද්ධ ජන සමාජයේ සමාජිකෙක් බවට පත් කරන්නට දහම් අධ්‍යාපනය බොහෝ සෙයි වහල් වෙන. දහම් අධ්‍යාපනය ඉතාමත්ම උද්‍යෝගෙන් සාර්ථකව ක්‍රියාත්මක වුණු යුගයක් අපේ රටේ තිබුණා. ඒ මෑත කාලයේ නම් නොවේ. කාලයාගේ ඇවෑමෙන් දහම් අධ්‍යාපනය
හුදෙක් දේශපාලන සටන් පාටයක් බවට පත්කොටගෙන පූජනීය සිද්ධස්ථාන කේන්ද්‍ර කරගෙන දහම් වර්ධනය වෙනුවට දේශපාලනික ප්‍රවර්ධනයන් සිදුවීම තුළ අපේ රටේ දහම් පාසල් පද්ධතිය කඩා වැටුණා. පළමුවෙන්ම අපි කළ යුතු දේ තමයි සම්බුද්ධ ශාසනයේ උන්නතිය චිරස්ථිතිය උදෙසා අපි සත්‍යවාදීවම කටයුතු කරනවා නම් සම්බුද්ධ ශාසනය සුරක්ෂා කරන මුරදේවතාවන් වන අපේ ගෞරවනීය වන්දනීය අතිපූජනීය මහා සංඝරත්නය මොනම අවස්ථාවකදීවත් මොනම ආකාරයකින්වත් දේශපාලන ක්‍රියාවලියට අපි සම්බන්ධ කරගත යුත්තේ නැහැ. ඒ වෙනුවට අපි කළ යුත්තේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ පැහැදිලිවම සඳහන් වී තිබෙන බුද්ධ ශාසනය සුරක්ෂා කිරීම, ප්‍රවර්ධනය කිරීම, රැක ගැනීම, ඒ වගේම සම්බුද්ධ ශාසනයට බුදු දහමට මුල් තැන ලබා දෙමින් රට තුළ තිබෙන සෙසු ආගම් සෙසු සංස්කෘතීන් ආරක්ෂා වන ආකාරයට රටේ පාලන තන්ත්‍රය ක්‍රියාත්මක වීම අතිශයින්ම වැදගත් වෙනවා. නායක හාමුදුරුවනේ, කාලයක් තිබුණ අපේ රටේ දහම් පාසල් ගුරු සහතිකයට රජයේ රැකියා සම්මුඛ පරීක්ෂණයකදී වෙනමම ලකුණු ප්‍රමාණයක් වෙන් වුණු කාලය. ඒ කාලය තමයි අපේ රටට බුද්ධ ශාසන අමාත්‍යංශයක් නිර්මාණය වුණු කාලය. අද ඒ වැදගත් වැඩපිළිවෙල සහ මුලින්ම ඉවත් කොට තිබෙනවා. ධර්මාචාර්ය විභාග සමත්වෙන දරු පරපුරට නිසි වටිනාකමක් නිසි අගෙයීමක් ඒ ධර්මාචාර්ය විභාග ක්‍රමවේදයට අපි ලබා දිය යුතුයි. අනාගතයේදී ඒ යුතුකම අපි ඉෂ්ට කරනවා. ස්වේච්ඡාවෙන් ඉෂ්ට සිද්ධ කරන දහම් අධ්‍යාපනය ඒ ගුරු භවතුන් තවදුරටත් ශක්තිමත් කරමින් ඒ අයගේ මානසික ශක්තිය ප්‍රවර්ධනය කරමින් දිරිගන්වමින් දහම් පාසල් ගුරු සහතිකයට එදා ලබා දුන්නු වටිනාකම ඉදිරියේදී ලබා දෙන්නට අපි සැලසුම් කරලා තිබෙනවා. රට පුරාවටම ගම් නියම් ගම් නගර බිම් මට්ටමින් විවිධ සමාජ සංවර්ධන සුබ සාධන ව්‍යාපෘති කරන අතරතුර බොහෝ විට මගේ දෙන්නෙතට ගැටුණු දෙයක් තමයි ගස් යට දහම් අධ්‍යාපනය ක්‍රියාත්මක වීම. ඒ නිසා තමයි සිසු දහම් සෙවන ව්‍යාපෘති ආරම්භ කරලා මාස 10ක් වැනි කෙටි කාලයක් තුළ දහම් පාසල් ශාලා දහසක් ඉදිකිරීමේ ව්‍යාපෘති පන්සල් පද්ධතිය කේන්ද්‍ර කරගෙන පල්ලි පද්ධතිය කේන්ද්‍ර කරගෙන දේවස්ථාන පද්ධතිය කේන්ද්‍ර කරගෙන කෝවිල් පද්ධතිය කේන්ද්‍ර කරගෙන අපි ක්‍රියාත්මක කරන්නට යෙදුණා. ඒ අපි ක්‍රියාත්මක කරේ හුදෙක් දේශපාලනය දඩමීමා කරගෙන නොවේ.
අපි සංඛ්‍යාලේකන දිහා බැලුවාම අපේ රටේ දල වශයෙන් පන්සල් 14108ක් තිබෙනවා. එයින් දහම් පාසල් තිබෙනවා 10347ක්. ඉස්ලාමීය දහම් පාසල් තියෙනවා 1669ක්. හින්දු ආගමික දහම් පාසල් තිබෙනවා 1999ක්. කතෝලික දහම් පාසල් තිබෙනවා 1601ක්. මේ හැම දහම් පාසලකින්ම අපේ රටේ විවිධ ජාතීන්වලට විවිධ ආගම්වලට සම්බන්ධ දූදරුවන් යහපත් සත්ගුණවත් දැහැමි සුචරිත වූ දූදරුවන් බවට නිර්මාණය කිරීමක් මේ දහම් පාසල් පද්ධතිය හරහා සිද්ධ වෙනවා. ඒ නිසා අපි තරයේ විශ්වාස කරනවා මේ රටේ හැම ආගමික සිද්ධස්ථානයක්ම සමාජයේ යහපත උදෙසා යුක්තිගරුක, ගුණගරුක, සීලාචාර, ශිෂ්ට සම්පන්න සාමකාමී ජන සමාජයක් බවට නිර්මාණය කිරීමේ අදිටනින් මේ ආගමික සිද්ධස්ථාන අපි ආරක්ෂා කරන්නට ඕන. මේ ආගමික සිද්ධස්ථාන වලින් අද දහම් අධ්‍යාපනය ක්‍රමක්‍රමයෙන් යම්කිසි අඩුවීමකට, ෂයවීමකට ලක්වෙන තත්ත්වයක් තිබෙනවා. එවන් තත්ත්වයක් තුළ අපේ රටේ දූදරුවන් දහම් පාසල් වෙත යොමු කරන්නට අපි අදහස් කරනවා. සුපුරුදු දහම් පාසල සුහුරු දහම් පාසල බවට ප්‍රතිනිර්මාණය කර දහම් අධ්‍යාපනය තුළ ඒ දහම් අධ්‍යාපනය ලබාදීමේ ක්‍රමවේද ඔස්සේ සුහුරු ශිෂ්‍ය, සුහුරු තාරුණ්‍ය, සුහුරු පුරවැසියා, සුහුරු රට ගොඩනගන්න. මේ මොහොත වන විට රටේ තිබෙන රජයේ පාසල් 10096 කේන්ද්‍ර කරගෙන සක්වල වැඩසටහන ඔස්සේ සුහුරු පන්ති කාමර උපකරණ අපි පරිත්‍යාග කරමින් යනවා. මේ වැඩපිළිවෙල නුදුරු අනාගතයේදී පන්සල් පද්ධතිය කේන්ද්‍ර කරගෙන, දහම් පාසල කේන්ද්‍ර කරගෙන, ඒ වගේම සෙසු ආගම් වලට සම්බන්ධ දහම් පාසලට සම්බන්ධ කරගෙන ඒ ජාතීන් වලට ඒ ආගම් වලට සම්බන්ධ පවුල් වල දූදරුවන් දහම් පාසල හරහත් සුහුරු දහම් අධ්‍යාපනයක් ලබන දූදරුවන් බවට පත් කරන්නට අපි අදහස් කරනවා. එක පැත්තකින් දහම් පාසල් ගුරු සේවය නිසි අගීමට ලක් කරනවා, නිසි වටිනාකමක් ලබා දෙනවා, තවදුරටත් දහම් අධ්‍යාපනයේ ගුරුවරුන් හැටියට රැඳී සිටින්නට තරම් උද්‍යෝගීමත් පරිසරයක් නිර්මාණය කරනවා. ඒ වගේම දරුවන්ගේ පැත්තෙන් සුහුරු දහම් අධ්‍යාපනය අපි ආගමික සිද්ධස්ථාන කේන්ද්‍ර කරගෙන ක්‍රියාත්මක කරන්නට අදහස් කරනවා. ශාසනාරක්ෂක බලමණ්ඩල ගත්තොත් රටේම තිබෙනවා 327ක්. පිරිවෙන් පද්ධතිය ගත්තොත් 824ක් පිරිවෙන් තිබෙනවා. මේ ශාසනාරක්ෂක බලමණ්ඩල කොට්ටාස කේන්ද්‍ර කරගෙන, පිරිවෙන් පද්ධතිය කේන්ද්‍ර කරගෙන, අනෙකුත් ආගම්වලට සම්බන්ධ සිද්ධස්ථාන කේන්ද්‍ර කරගෙන මේ ව්‍යාපෘතිය දීප ව්‍යාප්ත ව්‍යාපෘතියක් බවට පත් කරන්නට අපි අදහස් කරනවා. මෙවන් යෝජනා එනකොට සමහරෙක් ප්‍රශ්න කරන්නට පුළුවන්, බංකොලොත් රටක රුපියල් හිඟයක් තිබෙන රටක, ඩොලර් හිඟයක් තිබෙන රටක
මේ වගේ විශාල වැඩසටහනක් කරන්නට ප්‍රතිපාදන තිබේද? මට නොබියවම ප්‍රකාශ කරන්නට පුළුවන්, මේ ව්‍යාපෘතිය දියත් කරන්නට එක රුපියලකවත් සතයකවත් රජයේ අරමුදල් අපිට අවශ්‍ය වන්නේ නැහැ. ලෝකෙ වටේ සිටින ලක්ෂ සංඛ්‍යාත දස ලක්ෂ සංඛ්‍යාත ශ්‍රී ලාංකේය ජනතාව බොහොම උනන්දුවෙන් බලාගෙන සිටිනවා. රට ගොඩනගන, සමාජය ගොඩනගන සුචරිත වූ, එවැගේම කඩිසර විනීත අවංක ජනපරපුරක් නිර්මාණය වෙන හොඳ වැඩසටහන් වලට උදව් කරන්න. ප්‍රශ්නයකට තිබෙන්නේ මේ උදව් කරන ඇත්තෝ සහ මුලින්ම දූෂණය, වංචාව, හොරකම පිටු දකින කණ්ඩායම්. නිසි ක්‍රමවේදයක් සකස් කොට සෑම ආගමික සිද්ධස්ථානයකම කැපකරු මාපිය ක්‍රමයක්, දහම් පාසල ආරක්ෂා කරන කැපකරු මාපිය ක්‍රමයක් ආරම්භ කිරීම තුළින් අපට පුළුවන් විනිවිද භාවයෙන් යුක්ත වූ වැඩසටහනක් තුළ මේ සංකල්පය, මේ අදහස මහ පොළොවේ යථාර්ථයක් බවට පත් කරන්න. විශේෂයෙන්ම අමාද්‍යප ව්‍යාපාරයේ පුරෝගාමී සමාජිකෙක් හැටියට මම ඇත්ත වශයෙන්ම කනගාටුවට පත් වෙනවා. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ බුද්ධාගමට මූල්තැන ලබා දෙන එක ගැන කතරම් සඳහන් වුවත් අශිෂ්ට දුෂ්චරිත ජන සමාජයක් ගොඩනගන්නට මුලපුරන මත්පැන් මද්‍රව්‍ය දුම් වැටි ප්‍රවර්ධනය වෙන යුගයකයි අපි අද සිටින්නේ. පෞද්ගලික ස්වකීය ලාභ ප්‍රයෝජන උදෙසා මෘදු මත්පැන් බලපත්‍ර, වයින් ස්ටෝස් බලපත්‍ර, තැබෑරුම් බලපත්‍ර තම තමන්ට රිසිසේ විවිධ ගණන් හිලව්වලට අලෙවි වන යුගයක්. ඒ අලෙවියට අද පාර්ලිමේන්තුවේ 225 ගොදුරක් කරගන්නට දැවැන්ත උත්සාහයක් තිබෙනවා. මොකද්ද උත්සාහය? ඔබ මට උදව් කරන්න, මම මෘදු මත්පැන් බලපත්‍රයක් ඔබට ලබා දෙන්නම්. ජීවිත කාලය පුරාවට ඔබට පමණක් නෙවෙයි, ඔබගේ මතු පරපුරටත් සමාජ සුරක්ෂිත භාවය, ආර්ථික සුරක්ෂිත භාවය නිර්මාණය වෙන. මේ ආකාරයේ නිර්ලජ්ජිත ක්‍රියාවන් තමයි අද විවිධ ප්‍රබලින්ගේ අනුග්‍රහයෙන් ජන සමාජයේ ක්‍රියාත්මක වෙන්නේ. විහාරස්ථාන ඉදිරිපිට, පල්ලි කෝවිල් දේවස්ථාන ඉදිරිපිට, පාසල්වලට තදාසන්නව සංචාරක ව්‍යාපාරය ප්‍රවර්ධනය කිරීමේ අරමුණයයි කියාගෙන මෙවන් මත්පැන් බලපත්‍ර බෙදා දීම ඉතාමත්ම වැරදි ක්‍රියාවක්. නැවත නැවතත් මම ප්‍රකාශ කරන්නට කැමති, සත්‍ය වශයෙන්ම මත්පැන් අවමුණු ජන සමාජයක් නිර්මාණය කිරීමේ අදිටන් කටයුතු කරන අපි ජන සමාජය දූෂණය කරන්නට මේ අපේ අනාගතය සහ වර්තමානයේ බාර ගන්න සිටින දූදරුවන්ගේ මනස් සහ සිත් විකෘති කරන මෙවන් ක්‍රියාදාමයන් වලට යොමු වෙන සියලුම දෙනාට මේ වසර අවසන් වන්නට පෙර නීතිය හමුවේ, අධිකරණය හමුවේ
උත්තර බඳින්න සිද්ධ වෙනවා. විවිධ ලාභ ප්‍රයෝජන උදෙසා මත්පැන් බලපත්‍ර සූදුවේ නියැලෙන ඒ සියලුම දෙනාට මේ රටේ 120ක් වූ ජනතාවට උත්තර බඳින්න සිද්ධ වෙනවා. ඒ අයට විරුද්ධව ගත යුතු සියලුම නීති මාර්ග ක්‍රියාත්මක කරන්නට අපි කටයුතු කරනවා. විශේෂයෙන්ම අවසාන වශයෙන් දූ දරුවන් ආමන්ත්‍රණය කරලා මං කියන්න කැමතියි, වජිරාරාම දහම් පාසලේ මේ ගෞරවනීය නාරද නායක ස්වාමීන් වහන්සේගේ අවවාද අනුශාසනා මැද දහම් අධ්‍යාපනය ලැබපු ශිෂ්‍යෙක් හැටියට ධම්මපදයේ ඒ උතුම් බුදු වදන මාගේ ජීවිතය ශක්තිමත් කරන්නට, අර්ථවත් කරන්නට, ක්‍රියාදාමයන් නැනවත් කරන්නට බොහෝසේ ඉවහල් වුණා. අත්තානමේව පටමම් පතිරූපේ නිවේසේ අතඤ්ඤ මනුසාසෙය්‍ය නකිලිස්සෙය්‍ය පණ්ඩිත. අනුන්ට උපදෙස් ලබා දෙන්නට පෙර තමන් සුදුසු ගුණෙහි පිහිටා සිටින ඒ උතුම් අවවාදය හැකි උපරිම ආකාරයට පිළිපදින්නට මගේ ජීවන ගමන තුළ මං කටයුතු කරමින් සිටිනවා. සහස්සම්පි චේවාචා අනත්තපද සංහිතා ඒකං අත්තපදං සෙය්‍යෝ යං සුත්වා උපසම්පති. කෙලෙස් නිර්මාණය කරන වචන දහසකට වැඩිය කෙලෙස් දුරලන එක වචනය ඉතාමත්ම වටින. සමහර අවස්ථාවන් වලදී අපේම අඩුපාඩුකන් තුළ ප්‍රමාදෝෂයන් තුළ අපේ මුවිනුත් කෙලෙස් නිර්මාණය කරන වචන විශාල ප්‍රමාණයක් පිට වෙනවා. නමුත් හැම අවස්ථාවකදීම ඒ සියල්ලක්ම සමනය කරගෙන කෙලෙස් දුරලන එක වචනයක් හෝ අර්ථවත්ව ප්‍රකාශ කරන්නට අපි සෑම දිනම අදිෂ්ඨාන කරගත යුතුයි. අපේ රටේ පරිහානියට මුල් වුණු තවත් වැදගත් කාරණාවක් ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කළා තිබෙනවා. අසාරේ සාරමතිනෝ සාරේ චා සාර දස්සිනෝ තේ සාරං නාදි ගච්ඡන්ති මිච්ඡා සංකප්ප ගෝචර. සරුදේ අපි දකින්නට ඕන සරු හැටියට, නිසරුදේ අපි දකින්නට ඕන නිසරු හැටියට. නමුත් අපේ රටේ මෑත ඉතිහාසයේ අපි බොහෝ විට දැකලා තිබෙනවා කතරම් සරු දෙයක් වුවත් ඒ ඉදිරිපත් කරන්නේ නිසරු දෙයක් හැටියට. කතරම් නිසරු දේ සිදු වුණත් ඒ නිසරු දේවල් අපි හුවා දක්වන්නේ සරු දේවල් හැටියට. නිසරු දේ සරු කරනකොට, සරු දේ නිසරු කරනකොට අනිවාර්යෙන්ම කෙලෙස් නිර්මාණය වෙනවයි කියන එක උතුම් ධම්මපදේ සඳහන් වෙලා තිබෙනවා. අවසාන වශයෙන් අද යුගයට මේ ධම්මපද ගාථාව අතිශයින්ම වැදගත් වෙනවා. සුජීවං අහිරකේන කාකසූරේන දන්සෙනා පක්කම්බිනා පගබ්බේන සංකිලිට්ඨේන ජීවිත. කපුටකුමෙන් ගසා කන කිසිම ලැජ්ජා බියක් නැති මොහොතින් මොහොත තමන්ගේ ස්ථාවරය වෙනස් කරන එවන් පුද්ගලින්ට යහතින් ජීවත් වෙන්නට පුළුවන් කියන කාරණාව සඳහන් වෙලා තිබෙනවා.
ඉතින් අද දවසේ ගසාකාපු විනාශ කරපු කණ්ඩායම් දිහා බලනකොට එයයි යහතින් ජීවත් වෙනවා. ලක්ෂ දෙසිය විස්සක් වූ ජනතාවගෙන් හරි අඩකට ආසන්න ප්‍රමාණයක් උග්‍ර දුප්පත්කමෙන් පිදෙන පීඩනයට ලක් වෙලා හිංසනයට ලක් වෙලා ඒ අයගේ ජන ජීවිතය තුළ 24 පෑම 365 දවසක් දුක කඳුල වේදනා චිත්ත පීඩා දූ දරුවන්ට වේල් තුන දී ගන්න බැරුව අම්මලා තාත්තලා දුකටපත් වෙනවා. අධ්‍යාපනයට අවශ්‍ය පොතපත ලබා දෙන්නට බැරුව මහා මානුෂීය සමාජීය වෙසනයක් සිදු වෙලා තිබෙනවා. බලන්න කොයිතරම් සත්‍යක්ද ලෞතර බුදුරජාණන් වහන්සේගේ උතුම් බුදු වදන. කපුටෙකුමින් ගසා කාපු කිසිම කෙනෙකුට මේ මොහොත වෙනකන්වත් කිසිම ප්‍රශ්නයක් නැහැ. අසරණ නිහඬ බහුතරය තමයි අද මහා දුකකට පත් වී සිටින්නේ. ඉතින් අත්ත වශයෙන්ම මේ ධම්මපදය තුල ඉතාමත්ම අගනා වටිනා අදහස් යෝජනා ප්‍රතිපත්ති රසක් යහපත් පුද්ගලයෙක් හැටියට සමාජයේ ජීවත් වීම උදෙසා ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කළා තිබෙනවා. අපේ ප්‍රාර්ථනාව මේ රටේ සියලුම දූ දරුවන් ඒ වගේම වැඩිහිටියන් උතුම් ධම්මපදයෙන් ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කරන ඒ අමිල නිර්මල බුදුදහම පිළිපැදෙමින් ජන සමාජයට වැඩදායි ඵලදායි සුචරිත වූ ශිෂ්ට සම්පන්න දරු පරපුර තරුණ පරපුර වැඩිහිටි පරපුරක් බවට රට ගොඩ නගන්නට සියලුම දෙනාට ධෛර්යය ශක්තිය වාසනාව ලැබේවා කියන එක ප්‍රාර්ථනා කරමින් ඒ වගේම සමහරෙක් හිතයි මේ විහාරස්ථානයට මාගේ පැමිණීම අමුතු දෙයක් හැටියට. ඒක අමුතු දෙයක් නෙවෙයි. සැබෑ ප්‍රායෝගික බෞද්ධයෙක් හැටියට ගෞරවනීය මහා සංඝරත්නයේ ආශිර්වාදය මැද ඕනෑම විහාරස්ථානයකට ඒ ස්වාමින්වන් වහන්සේලාගේ අවවාද අනුශාසනා පරිදි ඒවට ගිහිල්ලා අඩුපාඩුකම් හොයලා බලලා සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය උදෙසා කටයුතු කිරීම අපි සියලු දෙනාගේම වගකීමක්. තාවකාලික බහරකරුවන් හැටියට සීමා සහිත කාලයකට වරමක් ලබාගෙන ජනතාව වෙනුවෙන් යුතුයකම් ඉෂ්ට කරන්නට ඉදිරිපත් වී සිටින අපේ ප්‍රධාන යුතුයකම වන්නේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව ආරක්ෂා කිරීමයි. ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ බුදු දහමට බුද්ධ ශාසනයට විශේෂ ස්ථාවරයක් ලබා දීලා තිබෙනවා. ඒවා අකුරු වලට පමණක් සීමා නොකොට ප්‍රායෝගික ක්‍රියාදාමයන් තුළින් ප්‍රායෝගික බෞද්ධීන් හැටියට අපි ඒ දේ ඉෂ්ට සිද්ධ කරන්නට ඕන. ඒ වගේම මතක තබා ගන්නට ඕන බුදු දහම වගේම මේ රටේ අනෙකුත් ආගම් අදහන අනෙකුත් ජන කොට්ටාස සිටින ඒ අයගේ ආගමික අයිතියත් සංස්කෘතික අයිතීනුත් රැකගන්නට ආරක්ෂා කිරීම සැබෑ බෞද්ධීන් හැටියට අප සිරු දෙනාගේම වගකීම වෙනවා. විශේෂයෙන්ම ගෞරවනීය මහානායක මාහිමිපාණන් වහන්සේ ඉදිරිපිට මේ සත්කාරය ඉෂ්ට කරන්න ලැබීම මා සතු භාග්‍යයක් කොට සලකනවා. කොළඹ දිස්ත්‍රික් ශාසන ආරක්ෂක බලමණ්ඩලයේ ගෞරවනීය වන්දනීය සභාපති නායක ස්වාමින්වයන් වහන්සේ මතක් කරන්නට ඕන මගේ පියා ජීවිතුන් අතර සිටින කාලේ බොහෝම සමීපව
ශාසනයේ උන්නතිය තක සමාජයේ උන්නතිය තක වැඩ කටයුතු කරපු නායක ස්වාමින්වන් වහන්සේ නම. ඒ වගේම ගෞරවනීය දිස්ත්‍රික් ලේකකාධිකාරී නායක ස්වාමින්වන් වහන්සේ මේ උතුම් දහම් ව්‍යාපෘතිය ක්‍රියාත්මක කරන්නට හැම වෙලාවකදීම නොයිවසිල්ලෙන් නිරතුරුවම අපි උනන්දු කරවමින් කටයුතු කරා. එවන් ලේකකාධිකාරී ස්වාමින්වන් වහන්සේ නමක් කොළඹ දිස්ත්‍රික්කයට ලැබීම අතිශය වැදගත් යයි මම සිතනවා. එවැගේම විශේෂයෙන්ම මම මතක් කරන්නට ඕන මේ ක්‍රියාදාමයේ ක්‍රියාත්මක කරන්නට සසුනට අරුණ උපදේශක අපි කියන්නේ සංකල්ප හාමුදුරුවෝ කියලා අපේ උග්ගඩ ධම්මිඳ නායක ස්වාමින්වන් වහන්සේ අපිව නිරන්තරයෙන් උනන්දු කරනවා. මේකට අනුග්‍රහය ලබා ගන්න කල දිනපතාම මට දුරකථන ඇමතුමක් දෙනවා. සමහර වෙලාවට මට පොඩ්ඩක් සැරෙනුත් අවවාද කරනවා. ඒක මම ප්‍රශ්නයක් කරගන්නේ නැහැ. ඒ මොකද මගේ තාත්තා මට උගන්වලා තියෙන්නේ වන්දනීය පූජනීය මහා සංඝරත්නයට හැම අවස්ථාවකදීම ලබා දිය යුතු ඉහළම ගෞරවය ලබා දෙන්න. ඉතින් ධම්මින්ද නායක ස්වාමින්වන් වහන්සේ දිනපතාමේ විශේෂ උදව්වක් විශේෂ උනන්දු කිරීමක් ඉෂ්ට සිද්ධ කරා. ඒ වගේම මම මතක් කරන්නට ඕන සමගි ජන බලවේගයේ බෞද්ධ සංගමය නියෝජනය කරන අපේ සභාපති ගායන්ත කරුණාතිලක මැතිතුමා. ඒ වගේම පන්සල් පද්ධතිය තුළ ලොකු වැඩ කොටසක් කරන තිස්සත්තනායක ජාතික සංවිධායකතුමා. ඒ වගේම අමතක කරන්නට බෑ අපේ මහලේකම්තුමා රංජිත් මද්දුම බණ්ඩාර මැතිතුමා. ඒ වගේම බෞද්ධාගමක නොවුවත් අපේ මුජිබු රහමාන්, එරාන් වික්‍රමරත්න වැනි ගරු මන්ත්‍රීතුමන්ලා මේ වැඩපිළිවෙල ශක්තිමත් කරන්නට, හර්ෂඩ සිල්ව මැතිතුමා බෞද්ධයෙක් හැටියට මේ වැඩපිළිවෙල ශක්තිමත් කරන්නට බොහෝ සේ උනන්දු වුණා. මම අවසාන වශයෙන් මෙන්න මේ කාරණාවත් හෙළිදරව් කරන්න. මේ වැඩසටහන, මේ බෞද්ධාගමික දහම් පාසල් වැඩසටහන ක්‍රියාත්මක කරන්නට සසුනට අරුණට ඒ දායකත්වය ලබා දුන්නේ බෞද්ධාගමික නොවන දහනපති පුද්ගලයෙක්. මං ඒ කාරණාව කිව්වේ විශේෂයෙන්ම අපේ රටේ සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය උදෙසා, උන්නති උදෙසා අපි අපේ රට තුළ තිබෙන සර්ව ආගමික සංහිඳියාව, හිතයිශී භාවය අපි ප්‍රවර්ධනය කරන්නට ඕන. එසේ ප්‍රකාශ කරමින් මට මේ අවස්ථාව, මේ භාග්‍ය සම්පන්න අවස්ථාව උදා කර දීම ගැන අපේ ගෞරවනීය වන්දනීය අති පූජනීය මහා සංඝරත්නයටත්, වැඩමව වදාළ ත්‍රෛනිකායක මහා සංඝරත්නයටත්, මේට දායක වුණු සියලුම රජයේ නිලධාරීන්, විපක්ෂ නායක කාර්යාලයේ නිලධාරීන්, දායබර දූ දරුවන්, සිසු දූ දරුවන්, ගුරු මෑණිවරුන් පියවරුන් සැමට සුභපතමින් සම්බුද්ධ ශාසනය චිරහත් කාලයක් වැජ වේවා කියා ප්‍රාර්ථනා කරනවා. සැමට තෙරුවන් සරණයි.